මුදල් අතේ ගැවසෙන දාට අපලත් පදිරි. ඒ නිසා සල්ලි හම්බ කරන්න ඕනේ ශිෂ්ට සම්පන්න විදියට. ජීවිතේ කෙටි තමයි. ඒත් මතක තියාගන්න හරි මාර්ගයට ඔයා කවදා ආවත් පරක්කු නෑ. ඔයා අද ඉඳන් වෙනස් වෙන්න. වැරදිලා පෙරදිලා නම් ඉන්නේ බය නැතුව ආයේ මුල ඉඳන් රේස් එක දුවන්න. ඇත්තම කිව්වොත් ඔයා මේ පාර රේස් එකට එන්න ඕන දුවන්න නෙවෙයි. ඉස්සරහට සතුටින් ඉන්න ඕන නම් මේ දේවල් තුන අමතක කරන්න ලෑස්ති වෙන්න. එක, උඹලගේ අතීතය අමතක කරන්න පුරුදු වෙන්න. දෙක, දාලා ගියපු උන් අය කවදාවත් ජීවිතේට එයි කියන බලාපොරොත්තු අමතක කරලා දාන්න. තුන, ඔයාට වටිනාකමක් දෙන්නේ නැති මිනිස්සුන්ව ආශ්‍රය කරන එක අතෑරලා දාන්න. ඕනම දෙයක ඕනම වැඩක තමන්ගේ යුතුකම තමන්ගේ කොටස කරලා නිහඬව පැත්තකට වෙන්න. මොකද මිනිස්සු දොස් කියන්න ඉස්සර වුණාට ගුණ කියන්න පස්ස ගහනවා.